රජයේ මුදල් පිළිබඳ කාර්ය සභාවේදී යොමු කරන ලද සමාජ ආරක්ෂණ දායකත්ව බදු සංශෝධන පනත් කෙටුම්පත 17 අංක 12 දරන විදේශ විනිමය පනත යටතේ නියමය සහ 69 අංක 1 දරන ආනයන හා අපනයන පාලන පනත යටතේ රෙගුලාසි සම්බන්ධයෙන් ඒ සභාවේ වාර්තා මම ඉදිරිපත් කරනවා. හැබැයි එතන නෙමෙයි කරු කතානායකතුමා ගැටලුව තියෙන්නේ මේ අද වෙන්න යන දේ සම්බන්ධයෙන්. දැන් අපිට මෙතන දේශීය ආදායම් බදු සංශෝධන පනත් කෙටුම්පතේ සංශෝධන ඉදිරිපත් කරලා තියෙනවා. දැන් අපි තාම හරියට දන්නේ නැහැ කරු අගමැතිතුමා අපිට කියන්න ස්ථාවර නියෝග අත්හිටවලා ඔබතුමා මේක අද පාර්ලිමේන්තුවට ගේන්න යනවද නැද්ද කියලා. මොකද මේ සම්බන්ධයෙන් අපේ කාර්ය සභාව තාම හමු වෙලා නැහැ. මොකද ඊයේ ඔබතුමා මේ සුප්‍රීම උසාවියේ තීන්දුව සභාවට ඉදිරිපත් කරාම ඊට විනාඩි කිහිපයකට පස්සේ අපෙන් විමසලා හිටියා ඒ කාර්ක සභාවට ඊයේම මේ සංශෝධනය ගන්න පුළුවන්ද කියලා. ඒක එහෙම කරන්න බෑ. මොකද විනාඩි ගානයි තිබුණේ මේ ඔබතුමා මේ නීති මේ අධිකරණයේ ඩිටර්මිනේෂන් එක කියවලා සභාව කැඳවනකම්. කෙසේ වෙතත් සභාවට අපි දැනුම් දෙන්න ඕනේ අවම වශයෙන් දවසක හෝ දෙකක කාලයක් මේක සාකච්ඡා කරන්න. මොකද කිසිම විශ්ලේෂණයක් කළත් නැහැ. ඉතින් මේක ගන්නවා නම් අද මම දන්න ඔබතුමාලා කොහොමද කරන්න යන්නේ කියලා. ඒ කියන්නේ මුදල් පිළිබඳ කාර්ක සභාව පැත්තකට දාලා ඒකේ අනුමැතිය රහිතව මේ අර්ථසාධකාර මුදලේ බදු 114 ඉඳලා 130ට වැඩි කරනවද නැද්ද කියන එක අපි දන්නේ නැහැ. අද රැස් වෙන්න බෑනේ. දැන් තව උදාහරණයක් ගරු මේ කතානායකතුමා පාටලි ඇමතුමා කිව්වා වාගේ දැන් අපේ මේ මුදල් කාර්ක සභාවෙන් ඉල්ලලා තිබ්බා මුදල් අමාත්‍යාංශයේ ලේකම්වරයාගෙන් තොරතුරු කාණ්ඩ 5ක් යටතේ ජුලයි මාසේ 7 වෙනිදා ඉඳලා දැන් අද ඊයේ වෙනකම් මේවා ලැබුණේ නැහැ. අපි සිහි කැඳවීම කරා, කෝල් කරා, ලියුම් ඇරියා. ඊට පස්සේ අපි දැනුවත් කරාම මේවා තාම ලැබිලා නැහැ. මේ කිසිම දත්තයක් නැතුව කොහොමද විශ්ලේෂණයක් කරන්න බෑනේ. එහෙම නොකර කොහොමද සභාව පවත්වන්නේ? ඒක කරන්නත් බෑනේ කරු අගමැතිතුමා. පස්සේ අවසාන මොහොතේදී ලේකම් මුදල් අමාත්‍යාංශ ලේකම්තුමා මට කිව්වා නෙමෙයි ඊට කලින් දවසේ ලියුමක් කියවලා තිබුණා. ඊට පස්සේ මේ නිලධාරීන්ගෙන් තොරතුරු ඉල්ලනවා නම් කිසිම කමිටුවක් ඊට පස්සේ ඇමතිවරයාට තමයි ලියන්න ඕනේ. ඇමතිවරයාගේ මේ මම හිතන්නේ මේ අභිමතයේ පරිදි වෙනවද නැද්ද කියන එක තීරණය කරනවා කියලා. එතකොට මෙතන කලින් සඳහන් වුණා වාගේ 148 මේ පාර්ලිමේන්තුවේ තියෙන බලය උදුරා ගන්න හදනවා විධායකෙන්. එහෙම කරන්න බෑ. ඒ කෙසේ වෙතත් මේකේ අවශ්‍යතාවය නිසා ගරු ජනාධිපතිතුමාට අපි ලියුමක් ලිව්වා. මොකද එතුමාගේ උපදෙසක් නිසා. ඊට පස්සේ එතුමා කියලා තිබුණා මේ විස්තර දෙන්න කියලා. ඊයේ මේ විස්තර එනකොට ඊයේ හැන්දෑවේ 6 පහ වෙලා. දැන් මම මේ තියෙන්නේ මේ එන්විලොප් එකේ දැන් තමයි මේ ගත්තේ ડોකියුමන්ට්ස් ටික. ඉතින් එහෙම කරන්න බෑනේ කරු කතානායකතුමා. මොකද අපිට මේක තියෙන්නේ මේ චෙක් ඇන්ඩ් බැලන්ස් එකක් හැටියට නම් දැන් අධිකරණය මොකද්ද කියලා තියෙන්නේ මේ බලන්න කරු අගමැතිතුමා අධිකරණය කියලා තීප එක මේක අතිශයින් වැදගත්. මොකද මම මේ කාරණාව මේකට සම්බන්ධ නිසා ඒක කියනවා අධිකරණයට හැකියාවක් නැහැ කියලා මේ පිළිබඳව හොයන්න. මේ තියෙන්නේ there is institutional incapacity in the courts to reassess or reappraise the above policy decisions in the event evidence to the contrary is unavailable. අපිට හැකියාවක් නැහැ මේ සම්බන්ධයෙන් හොයලා බලන්න මේ දත්ත අපි ගාව නැත්තම්. ඊට පස්සේ කියනවා in the circumstances this court perceives a rationale underlying the differentiation and this court is not irresistibly driven to the conclusion that the policy is manifestly unreasonable. ඉතින් ඒ assumption එක මත ඒගොල්ලෝ කියනවා unreasonable නෑ කියලා. හැබැයි මේක තමයි වැදගත් කතාව. In the circumstance the parliament which has full control over public finance in terms of article 148 of the constitution මෙන්න මේක අහගන්න කරු කතා නෑ. is at liberty to make reasonable classification. එතකොට සුප්‍රීම උසාවියෙන් නැවතත් පාර්ලිමේන්තුවට දාලා තියෙනවා. පාර්ලිමේන්තුවට කියන්නේ කමිටුවට. මුදල් කමිටුවට. එතකොට මුදල් කමිටුවට මේ දත්ත නැත්තම්
අරසාධක අරමුදලේ මේ බද්ධ 114 ඉඳලා 100ට වැඩිපිරීම පිළිබඳව කිසිම විශ්ලේෂණයක් කරන්න හැකියාවක් නැතුව කොහොමද අපි පාර්ලිමේන්තුවේ මේක ගරු ජනාධිපතිතුමා ඉන්නවා. ගරු මන්ත්‍රීතුමා මම දැක්කේ නෑ. ඉතින් ගරු ජනාධිපති මම දැක්කේ නෑ. හරි මම දැනුයි දැක්කේ. ගරු මන්ත්‍රීතුමා ඔබතුමාට උමනා කරන තොරතුරු දැන්වත් ලැබිලා තියෙනවා. මේ දැන් එන්විලොප් එක කැඩුවේ. මේ දැන් තමයි එන්විලොප් එක කැඩුවේ ගරු ජනාධිපතිතුමා. එතකොට දැන් අපිට හම්බෙන්න පුළුවන්. හැබැයි හම්බ වෙන්න අපිට යම්කිසි කාලයක් ඕනේ මේක විශ්ලේෂණය. අනිත් එක මෙන්න මෙහෙම කතාවක් තියෙනවා. මේක මතකද විදේශ අපේ විපක්ෂ නායකතුමා මේ එන්න යන ආර්ථික අර්බුදය ගැන මේ පාර්ලිමේන්තුවේ කතාවක් කරා. සමහරු ඔහුට එකට සමච්චල් කරා. But I want to read this. Reference was made to an affidavit filed by the governor of the central bank at paragraph 61 of the prophetic doom of an apocalyptic collapse that will ensue if the DDO process is unsuccessful or delayed. The Armageddon of gloom has been described in the following tenor කියලා 1 2 3 4 කියලා කියනවා. දැන් විපක්ෂ නායකතුමා කිව්වේ රාජපක්ෂ රජය විසින් ඒ ගෙන ගිය ප්‍රතිපත්තිය අනුව ගියා නම් වෙන්නේ මේකයි කියලා. වියත්මකයි ඔක්කොමත් එක එකතු කළා. ඒක තමයි උනේ. It was an apocalyptic collapse. Right? දැන් කියනවා මේ DDO එක වහාම අපි approve කරේ නැත්නම් analysis එකක් ඇතුව හෝ නැතුව ඔය apocalyptic collapse එකක් කියනවලු ඊළඟට Armageddon of gloom වෙනවලු. ඉතින් ලොකු වචන දාන්න පුළුවන්, බය කරන්න පුළුවන්. හැබැයි ඇත්ත වශයෙන්ම අපිට මේ සම්බන්ධයෙන් ක්‍රියාත්මක වෙන්න නම් හරි අවස්ථාවක් ඕනේ, හරි ප්ලැට්ෆෝම් එකක් ඕනේ. දැන් ගරු මුදල් ඇමතුමාත් ඉන්න නිසා ඔබතුමා අපිට කියන්නේ මොකද කරන්න කියලා. ඔව්. දැන් ඇත්ත වශයෙන්ම මම හිතන්නේ අපි තීරණයක් ගත්තා. අපි තීරණයක් ගත්ත පක්ෂ නායක රැස්වීමේදී මේ 50 පාර්ලිමේන්තුවේ ඉන්න කලින් අවශ්‍ය කමිටු වලට ඇරලා වාර්තා ගෙන්න ගන්නකොට ඔබතුමාට මතක ඇතිනේ. We took a decision that before all these bills come to parliament, this should be referred to the relevant committees and we should fix a date after the report comes to the committee. අපි ගිය සැරේ පක්ෂ නායක රැස්වීමේදී රැස් වෙලා දින දැම්මට ඒ අදාළ මුදල් කමිටුවට ගිහිල්ලා නැහැ. අනිත් එක ඔබතුමා දන්නවනේ ඉතින් ඔබතුමා අපේ ස්ථාවර නියෝග අත්තිටවන්න බොහොම දක්ෂයිනේ. අවුනාවක් නෑ, ඒක පරණ කතාවක්. ඔබතුමා අවුරුදු 2ක් මේ මුදල් කමිටුව විපක්ෂයට දුන්නේ නැහැ. අවුරුදු 2ක්. දැන් ඉතින් ඔය කතා කරලා වැඩක් නෑ නේ මතුමා. වැඩක් තියෙනවා. වැඩේ කරගෙන යන්නකෝ. වැඩක් තියෙනවා. මොකද ඔබතුමා අවුරුදු 2ක් මේක අත්තිටෙව්වා. මුදල් කමිටුවට අපිට 2020 දුන්න නම් අපි මේ ආර්ථික විශේෂණය අපි රටට හෙළි කරනවා. එහෙම කළා නම් මෙහෙම වෙනවා කියන්නේ කතා කරලා දැන් වැඩක් නෑනේ. ඉතින් එතකොට මම කියන්නේ කාලේ නාස්ති කරන්නේ නැතුව අපි උතනින් මුදල් කමිටුවේ මේක විශ්ලේෂණය කරන්න ඉඩ හරින්න එච්චරයි. එතන අඩුපාඩුවක් වෙලා තියෙනවා. ගරු කතානායකතුමනි, පාර්ලිමේන්තුවේ න්‍යාය පත්‍රයට යම් පනතක් හෝ සංශෝධනයක් න්‍යාය පත්‍රයට එකතු වුණාම ඒ පිළිබඳව තිබෙන කාල සීමාව තුළදී ශ්‍රේෂ්ඨාධිකරණයට කෙනෙකුට යන්න පුළුවන්. ඒ අනුව දේශීය ආදායම් පනත සංශෝධනය පිළිබඳවත් ඒ ආකාරයෙන් පෙස්සම් ශ්‍රේෂ්ඨාධිකරණයට ගිහිල්ලා ඒකේ නියෝගයේ ඒකේ විග්‍රහය ඩිටර්මිනේෂන් එක ඔබතුමාට වෙලා තිනවා. ඔබතුමා ඊයේ ප්‍රකාශයට පත් කළා. ශ්‍රේෂ්ඨාධිකරණය සොයා බලන්නේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ තිබෙන්නා වූ කරුණු කිහිපයක් තියෙනවා, වගන්ති කිහිපයක්. ඒ වගන්ති වලට මේක අනුකූලද නැද්ද කියන කාරණය පමණයි. ඉතින් ඒක තමයි ශ්‍රේෂ්ඨාධිකරණය මේ පනත විතරක් නෙවෙයි. ඕනෙම වනතක් සම්බන්ධයෙන් ඒක තමයි ශ්‍රේෂ්ඨාධිකරණයේ තියෙන ජුරිස්ඩික්ෂන් එක. ඒක තමයි ශ්‍රේෂ්ඨාධිකරණය ඉටු කළා ඉවලා තින්නේ. ඒ වෙලා තියෙන එක මෙතන විග්‍රහ කිරීමෙන් තේරුමක් නැහැ. ඊළඟට තින්නේ දැන් මේක මුදල් කාර්යක්ෂ බවට යෑම සාමාන්‍යයෙන් සිදුවෙන දෙයක්. මුදල් පිළිබඳව. හැබැයි ඒ පිළිබඳව ඊයේ දවසේ තොරතුරු ඉල්ලලා තිබිලා කෙසේ හෝ තොරතුරු ලැබිලා තිනවා. දැන් මේක අපිට තිබෙන්නා වූ අවශ්‍යතාවය සඳහා මුදල් කාර්යක්ෂ භාව අද වුණත් රැස් වෙලා පුළුවන් ඒ පිළිබඳව එවන්න. හැබැයි අද ඊයේ පක්ෂ නායක රැස්වීමේදී අපි තීන්දුව කළේ අද පස්වරු 4:00 සිට 7:00 දක්වත් හෙට පස්වරු 4:00 සිට 7 දක්වත් මේ විවාදය පවත්වන්න මේ සංශෝධනය සම්බන්ධයෙන්. ඒක නිසා ඒ සඳහා අවශ්‍ය කටයුතු රජය මගින් කිරීමට සූදානම් වෙලා ඉන්නේ.
ඔබතුමා මේ අද රැස්සෙලා මේක අවසානයක් කරලා දෙන්න කල් තියෙනවනේ. නෑ මෙහෙමයි දැන් සාමාන්‍යයෙන් නම් එහෙම කරන්න බෑනේ ගරු කතානායකතුමනේ මේ දැන් ආපු ඩොකියුමන්ට් එකක් කොහමද නියෝගයට ප්‍රතිපාදන තියෙන්නේ. හරි දැන් ඔබතුමාලා කියන්නේ අද කමිටුව රැස් වෙලා අද රැස් වෙලා ඔය වැඩේ කරන්න. ලොකු ප්‍රශ්නයක් නෙමෙයි. අපිට එවැනි අවස්ථා තිබෙනොත් අපි මේ පක්ෂ නායක රැස්වීමේදී සාකච්ඡා කළා. අපි තීන්දුව කරා මෙහි අවශ්‍යතාවයේ තේරුම් අරගෙන ගරු විපක්ෂ නායකතුමාත් හිටියා, අගමැතිතුමාත් හිටියා, පක්ෂ නායකතුත් හිටියා. ඒ අවශ්‍යතාවයේ තේරුම් අරගෙන අද උදේ තියෙන ප්‍රශ්න ටිකත් ඉවත් කළා. හෙට උදේ ප්‍රශ්න වාරයත් ඉවත් කළා. ඒ වෙනුවට අපි විශ්වාස භංග යෝජනාව යනවා හවස 5 දක්වා. ඊට පස්සේ අපි 4:00 දක්වා 4:00 ඉඳලා අපි අද හෙට දවස් දෙකේදී පැය 6ක් ගන්නවා මේ විවාදය සඳහා කියලා. ඉතින් අපි ඒ කටයුත්ත කළා නායකතුමා ගරු කතානායකතුමනි විශේෂයෙන්ම රජය ඉදිරිපත් කරන යෝජනා සහ අනපනත් වලට අනිසි ලෙස බාධා කරන්නට අපි සූදානම් නැහැ. ඒ නිසාම තමයි විශ්වාසභංග යෝජනාව ක්‍රියාත්මක වුවත් සවස් කාලයේ රැස්වීම් පවත්වලා අපි මේ අනපනත් සාකච්ඡාවට ගන්නට අපි එකඟ වුණේ. එතකොට අපි කිව්වේ නෑ අපි ඉන්සිස් කරේ නෑ සැටර්ඩේ සිටින්ග්ස් තියන්න ඕනේ කියලා. අපි එකඟ වුණා. හැබැයි ගරු කතානායකතුමනි එක දෙයක් අවබෝධ කරගන්නට ඕන. ඒක තමයි පබ්ලික් ෆිනෑන්ස් කමිටි එක කියන්නේ අනපනත් පිළිබඳව සමීක්ෂණය කරලා ගවේෂණය කරලා පරීක්ෂණය කරලා දත්ත තොරතුරු සොයලා බලලා දත්ත කේන්ද්‍රීය විද්‍යාත්මික විශ්ලේෂණයකට යන කමිටුවක්ද එහෙම නැත්නම් මුදල්කාරක සභාව රබර් ස්ටැම්පින් බොඩි එකක්ද මේක මේ තැපැල් මුද්‍රාව විතරක් තියෙන රජය කියන විදිහට නටන ජනාධිපතිතුමාත් මේ සභාවේ ඉන්නවා ජනාධිපතිතුමා කියන විදිහට නටන ආණ්ඩුව කියන විදිහට නටන කමිටුවක්ද කියන එක අපි තීන්දුව කරන්නට ඕන. අපි විශ්වාස කරනවා මේ බංකොලොත් රටක් තුල බංකොලොත් භාවයෙන් ගොඩ එන්නට උත්සාහ දරන රටක් තුල පබ්ලික් ෆිනෑන්ස් කමිටි එක රබර් ස්ටැම්පින් බොඩි එකක් වෙන්න බෑ. නිකන් මේ මුද්‍රාව තියෙන මේ හරි කාරුණිකව එවන්න කාරුණිකව අනුමත කරන්න කාරුණිකව ආපහු එවන්න එහෙම වෙන්න බෑ. ඉතින් අපි විශ්වාස කරනවා අපි බොහොම උගත් බුද්ධිමත් ආචාර්යවරයෙක් මේකේ සභාපතිතුමා විය යුතුමයි කියන ස්ථාවරයේ ඉඳගෙන අපි එතුමාවත් පත් කරලා දැන් මුදල්කාරක සභාවට මං හිතන්නේ සාධාරණ කාලයක් අවස්ථාව දෙන්නට ඕන තමන්ගේ කාර්යභාරය. ඒ කියන්නේ ඒක විශ්ලේෂණය කරලා හරබැර බලලා cost benefit analysis එකක් කරලා මේක ගුණාත්මකද ධනාත්මකද ඍණාත්මකද මේ අනාදී දේවල් විශ්ලේෂණය කරන්නට අවස්ථාව දෙන්නට ඕන. ඒ නිසා මම විශ්වාස කරනවා මුදල් කමිටුව රබර් ස්ටැම්පින් බොඩි එකක් නොවේ. මුදල් කමිටුව විද්වත් සභාපතිවරයෙකුගේ ප්‍රධානත්වයෙන් මේ කරුණු කාරණා විශ්ලේෂණය කරන්නට සාධාරණ අවස්ථාවක් දෙන්න ඕන. මේක නිකන් එතුමාට කියන්න බෑනේ. අන්න අපි ඒක එවුවා. ඔන්න ලියුම් කවර තියනවා. අද උදේ ඇරලා බලන්න ඕනෝක අනුමත කරලා එවන්න. එහෙම නැත්නම් ඕනෝක පාස් කරලා එවන්න. එහෙම කරන්න බෑනේ. ඒකට නෙවෙයිනේ පබ්ලික් ෆිනෑන්ස් කමිටි එකක් තියෙන්නේ. ඒකයි මම පීරිසෝන මන්ත්‍රීතුමා මොකද පොයින්ට් ඔෆ් ඕඩර්. ගරු කතානායකතුමනි ඔබතුමා මේ පාර්ලිමේන්තුවේ 225ම ආරක්ෂක 225න් 224ක් ගන්න කල්පනා කරන්න ඕන. දැන් ඔබතුමා සඳහන් කර මේ පනත ඊයේ බිස්නස් කමිටියේදී හදිස්සි පනතක් විදිහට පාර්ලිමේන්තුවේ වෙලා බිස්නස් කමිටිය එකඟ වුණා කියන කාරණාව ඔබතුමා වාර්තා කරා මෙතනත් සඳහන් වුණා. මේ බිස්නස් කමිටියේ සංයුතිය ගැන දිගින් දිගටම ප්‍රශ්න කරා. ඒ බිස්නස් කමිටිය පිළිබඳව අපිට ප්‍රශ්න තියෙනවා. අපේ නියෝජනයක් නැහැ, අපේ හඬක් නැහැ. දෙවෙනි කාරණාව මේ ආප්ප පුච්චන වගේ මේ රටේ නීති රීති වෙනස් කරන්න ආප්ප බාන වගේ නීති රීති වෙනස් කරන්න පනත් වෙනස් කරන්න ඉඩකඩක් නැහැ. මේ පාර්ලිමේන්තු ව්‍යවස්ථාදායක නම් අපි ගන්න හැම තීන්දුවක්ම මේ රටේ උපදින්න ඉන්න දරුවන්ටත් බලපාන නීති රීති. දැන් මේ දේශීය ආදායම් පනත මේ සංශෝධන කිහිපය දැන් මුදල් කාරක සභාවේ අනුමැතිය දැන් ඔබතුමා කියනවා සභානායකතුමා කියනවා මේක දාලා අනුමත කරලා දෙන්න කියලා. මුදල් කාර්ය සභාවෙත් අපේ නියෝජනයක් නැහැ. මුදල් කාර්ය සභාව පිළිබඳව අපිට ප්‍රශ්න තියෙනවා. ඒකේ විධිමත් සාකච්ඡාවක් වෙනවද? ඒක කාරණා වෙනවද කියන කාරණා. මොකද මුදල් කාර්ය සභාවේ සභාපතිවරයා විදියට හර්ෂිල මන්තුමා පත් කරනකොටම ජනාධිපතිතුමා දැන් මේ මොහොතේ ඉන්නවා. ජනාධිපතිතුමා කොන්දේසියක් දැම්ම මේ ආණ්ඩුවේ කටයුතු වලට බාධා නොකරනවා නම් කියලා කොන්දේසියක් එක තමයි දුන්නේ.
දැන් එහෙම එකක් මුදල් කාර්ය සභාවෙත් වෙලා මුදල් කාර්ය සභාව අනුමැතිය දුන්නා වුණත් සාධාරණ කාලයක් අවශ්‍යයි මේ වගේ පනතක් සම්බන්ධව අඩුම ගානේ පාර්ලිමේන්තු විවාද කරන්න. කතානායකතුමනි ඔබතුමාගෙන් ඉල්ලා සිටින්නේ මේ පනත මේ සංශෝධනය ඍජුවම ETF සහ EPA පිළිබඳ බලපාන කාරණාවක්. ඒක නිසා මේ රටේ මේක ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට වටහන්නේ නැති බව ඇත්ත. හැබැයි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව වටහන්නේ නොවීම විතරක් නෙවෙයි මේ රටේ මිනිසුන්ගේ ඒ අරමුදල් සම්බන්ධ බලපාන කාරණාවක්. ඒක නිසා සාධාරණ කාලයක්වත් අඩුම ගානේ මේක විවාදයට ගන්න සාධාරණ කාලයක්වත් දෙන්න. මුදල් කාර්ය සභාවට මම ගෞරවයෙන් ඉල්ලනවා මේක නිකන් රබර් ස්ටෑම්පයක් වෙලා ආප්පපුච්චන වගේ මේක අනුමත කරලා දෙන්න එපා කියන කාරණාවත් ඉල්ලනවා. සාධාරණ කාලයක් සාධාරණ විවාදයක් එක්ක මේ පාර්ලිමේන්තුවේ මේක ඉදිරිපත් කරන්න අඩුම ගානේ අපේ කරුණු ඉදිරිපත් කරන්නවත් ඔබතුමා මේ 225 ගණම බලන කෙනෙක් විදියට අපේ කරුණු ඉදිරිපත් කරන්න අවස්ථාව ලබා දෙන්න. ගරු කතානායකතුමනි මෙතන අපිට විකල්ප දෙකක් තියෙනවා. අද පටන් ගන්න නැත්නම් සෙනසුරාදා රැස් වෙන්න අගමැතිතුමා ලිපියක් එවන්නම් කිව්වා සෙනසුරාදා මේ සභාව කැඳවන්න. මේ දෙකෙන් එකක් කරන්න. ඉතින් විශේෂයෙන්ම මමයි මේ මුදල් මේ කාර්ක සභාව ගැන මෙහාට යෝජනා කළා. ඒ බලතලත් මම කියවන්නම්. ආණ්ඩුක්‍රම විවාද 148 ව්‍යවස්ථාව යටතේ ආදායම් එකතු කිරීම. ඒකාබද්ධ අරමුදලෙන් කරන ගෙවීම. නීතිය මගින් යම් විශේෂ කාර්යයක් සඳහා මහජන අරමුදල් භාවිතා කිරීම. රජයේ අරමුදල් යෙදවීම. පවත්වන වර්ෂය සඳහා විසර්ජන පනතේ අඩංගු විසර්ජනවල ආර්ථික අවපාත විසර්ජන මාරු කිරීම අන්පේක්ෂිත ශේෂය. පවත්වන වර්ෂය සඳහා විසර්ජන පනත ක්‍රියාත්මක කිරීම. රජයේ ණය සේවා 2003 අංක 3 දරන මූල්‍ය කළමනාකර වගකීම පනතේ යටතේ වාර්තා ප්‍රකාශන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා 152 ව්‍යවස්ථා යටතේ පනත් කෙටුම්පා යෝජනා සම්මතය නියෝග මීට අමතරව මේ උපදේශක සභාවලට ඕන පුළුවන් නම් කෙටුම්පත කරගෙන දෙකෙන් එකක් මෙහාට එවුවොත් ඇති. ඉතින් මම මතක් කරන්න කැමතියි මේ පිළිබඳව විපක්ෂ නායකතුමාට තනික් අයටත් මේ අනුව අපි ක්‍රියා කරන්නේ. දැන් අනික් කාරණා ගැන දැන් මේ ගැන මේක කෙටුම්පතක්. මේ කෙටුම්පත පාර්ලිමේ උසාවියට ගිහින් නියෝග දීලා තියෙනවා. ඒ නියෝගය අපි කියවුවොත් ඉතා පැහැදිලි. මෙතන අපි ලෑස්ති මෙතන මොකද්ද කියන්නේ? මේ ඔක්කොම කතා කරලා අන්තිමට කියන බලන්න එක නඩු තීන්දුව ගන්න කියලා හරි පැහැදිලි බං ඒ නඩු තීන්දුව ගැන වාද කරන්නේ. This court bears in mind the provisions of the bill in this trail and in the absence of countervailing evidence to convert this claim or chain of events, we are not fortified with cognizance of material to the contrary. Such material to stymie or frustrate the legislative purpose that this is sought to be pursued. In the absence of countervailing evidence. ඒ කියන්නේ අනික් මොකක්ද ඉදිරිපත් කළා නෑ. දැන් මෙතෙන්ට ඇවිල්ලා මෙතන තියෙන්නේ මේක සම්මත කරන එක. However, we would presently return to the question as to how the bondholders have been excluded from the ambit of the proposed legislative measure. From the foregoing discussion, it becomes crystal clear that just as much as external creditors absorb the losses, domestic creditors such as domestic savers, consumers, taxpayers and depositors do get inflicted with their share of losses. And the unintended consequence resulting from this aspect of DDO concerning domestic creditors are not lost sight by this court, as has been made clear in the material that has been made available before this court. It has been urged before us that in the context of Sri Lankan restructuring of international sovereign bonds and Sri Lanka development bonds, domestic banks lie exposed to the losses stemming from the restructuring and the banks cannot further contribute to the restoration of the country's debt solvency, given their thin capital buffers after 2 years of intense crisis. The domestic banks lie exposed to the losses stemming from the restructuring and the banks cannot further contribute to the restoration of the country's debt solvency, given their thin capital buffers after 2 years of intense crisis. In such circumstances, it has been submitted by the learned DSG for the Attorney General that pension fund would be able to contribute by bringing flow relief to the future refinancing of the Treasury. In addition to the above second round effects, it has also been asserted before this court that the domestic banking sector has suffered serious wounds, illustrated by the large destruction in private credit and a surge in non-performing loans. It has been asserted before this court that economic recovery can only materialize with strong and healthy banking sector
that can relent to productive projects. The above table clearly shows that banks, primarily there's a table, I won't read the whole thing, other corporations are already paying income tax at the rate of 30%. You're already paying 30%. What is envisaged bill is the EPM ETF would have to pay an income tax of 30%, or in the alternative they are given an incentive concession where they will only be paying 14% if they opt for the domestic debt optimization as proposed. Granting incentives, concessions for the survival and revival of the country's economy is clearly reasonable exercise for the executive policy as endorsed by the legislature. There is institutional capacity in the courts, there is incapacity in the courts to reassess or reappraise the above policy decisions in the event evidence to the contrary is unavailable. Evidence to the contrary is unavailable. They should have presented at that time. In circumstance, this court can perceive a rationale underlying a differentiation, and this court is not irreducibly driven to the conclusion that the policy is manifestly unreasonable. Before we part with this, determine the court wishes to dispose our preliminary objection that both the learned DSG for the Attorney General and the learned counsel for the intervenient petition raised in limine to the maintainability proceeding, supposing some of the averments in a previous fundamental rights application, namely SCFR application 187-223, both counsel argued that the case of the petition in SC/SD 63/2023 and 64/2020 is fundamentally premised upon the challenge to the DDO process raised in the fundamental rights application. It has to be pointed out that the focus of inquiry in these proceedings is the consistency of the provisions in the imputed bill with the Constitution. In the FR application, there was no such inquiry. Where is sui generis, which is sui generis to invocation of jurisdiction under Article 121 of the Constitution. In the circumstances, the argument on the issue estoppel does not arise for consideration. Then උසාවිය මේ සියල්ල ගැනම විග්‍රහ කළා තීන්දුවක් දීලා ඉවරයි. ඒ කරුණු සියල්ලම ඉදිරිපත් කරා කියන්නේ අනික් පාර්ශ්ව වලින් ඒ කරුණු ඉදිරිපත් කරේ නැහැ කියලා. දැන් මේ සභාවට තියෙන්නේ මේක අනුමත කරන්නේත් අනුමත කරන්නට පෙර මේක මේ කොමිටියට නැත්නම් උපදේශක කොමිටියට මගේ ප්‍රධානත්වයෙන් තියෙන උපදේශක කොමිටියට යවන්න තියෙනවා. මම උපදේශක කොමිටිය යවලා නැහැ. මෙතන සාකච්ඡා කරන්න මේ සභාපති මන්ත්‍රීතුමා ඉල්ලුවා මේ පිළිබඳ ඇත්ත වශයෙන්ම කරුණු දෙන්න කියලා. මම ලේකම්තුමා කිව්වා අහලා දෙන්න. මම දන්නවා ඒවල තියෙන ලිපියෙත් කියලා තියෙනවා මේක රහසිගත තියෙන වගකීම් බාර ගන්න කියලා. මේ පිට වුණොත් මේ රට හානියක් වෙන්නේ. මේ සියල්ලම අපි එන සතියේ වෙනකොට අවසන් කරන්න උවමනයි. අවසන් කරන්නේ නැත්නම් මේක කඩයි. මේ වගකීමකින් මම කියන්නේ. මේ නැති වෙලා තිබුණ රටක් මම අරගත් අනික් අය අගමැතිකම එපා කිව්වද්දි බය වෙලා දිව්වද්දි මම මේක අරගෙන මේ වැඩ කටයුත්ත කරේ. කරුණා කළා මට ඒ අවස්ථාව දෙන්න. ඔබතුමා වාඩි වෙන්න. ඔබතුමා කියන එකට මම ඇහුවානේ. කරුණා කළා වාඩි වෙන්න. එතන ඔබ වාඩි වෙලා මේක කරන්නේ. මම මේක අරගෙන ඉදිරියට ඇවිල්ලා තියෙන්නේ. මෙතන කිසිම හානියක් වෙන්නේ නැහැ අර්ථ සාධ අරමුදලට. 9% අපි දෙනවා කියලා එකඟ වෙලා තියෙනවා. 9% මම තේරුවේ නැහැ. මං අගමැති වෙන්න ඉස්සෙල්ලා මේ සභාවේ මෙන්න SLPP ආණ්ඩුවේ මේ පොහොට්ටුවේ ආණ්ඩුවෙන් තීරණය කළා. අන්න තීරණය කරපුවා උතනත් ඉන්නවා. මෙතනත් ඉන්නවා. ඒ නිසා මට ඒක කියන්න එපා. අද මේක ඉදිරියට ගෙනියන්න ඕනේ. ඉතින් විශේෂයෙන්ම මේ සභාව ගැන මං හිතන්නේ ඉස්ලා සභාපතිතුමා දෙපැත්තම නියෝජනය කරන නිසා සභාවෙන් අහන්න මොකක්ද එයාගේ අදහස් කියලා. කොහොම හරි ඒක ඔයගොල්ලෝ කරන්නේ මං එතෙන්ට අත ගහන්න යන්නේ නැහැ. මෙතුමා කිව්වා ඒ කාලෙදී මේ පොහොට්ටුවේ ඡන්ද කාලෙදී කිව්වා කියලා මේක උවමනා නැහැ කියලා. ඒත් ඔබතුමාලා නෙමෙයි ගැන කිව්වේ. ඔබතුමාලා කිව්වා සපත්තු දෙනවා පැත් දෙනවා කියලා. මමයි කිව්වේ මේ බිලියන 7ක් ඕනේ කියලා ඩොලර්. එතකොට මේ රට බේර ගන්න පුළුවන් කියලා. ඒකට ඔබතුමා කිව්වා මෙයාව පරද්දලා අපිට බලය දෙන්න කියලා. ඔබතුමාත් ඒකට විරුද්ධ වුණා. මේ පැත්තේත් විරුද්ධ වුණා. ඉතින් මං හරි නිසා මේතුමන්ලා මට දැන් සහයෝගය දෙනවා ආණ්ඩුව ගෙනියන්න එච්චරයි තියෙන්නේ. ඉතින් මේ ඔබතුමාලා UNP ජේ.ආර්. ජයවර්ධන ජනාධිපතිතුමා ප්‍රේමදාස ජනාධිපතිතුමා බීබී විජේතුංග ජනාධිපතිතුමා එකෙන් ඉවත් වුණා.
එදා කිව්වා ඔරට ඕනේ සිරිකොත අල්ල ගන්න කියලා. මං කිය මහ බැංකුවෙන් මේ ටික දෙන්න මේවා අදින්න එපා. මට ඔබතුමයි මම කී දවසක අපි දෙන්න එක ගුණානේ අපි වොෂින්ටන් ගිහින් මම ලෝක බැංකුව ඇතුළට යන්නම් ඔබතුමා එළියේ ඉඳන් කෑ ගහලා අපි හැන්දෑවේ රාත්‍රී භෝජනයට එකතු වෙමු කියලා. ඒක කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒක අනුව තමයි අපි වැඩ කරන්නේ. ඒ නිසා මේ ගැන අපි වාද කරන්න එපා. මේක වැදගත්. මේ අය කියනවා අද උවමනා නැහැ කියලා. එහෙනම් කරුණාකරලා අගමැතිතුමා සෙනසුරාදා දාලා අපි මේක ඉදිරිපත් කරන්න එච්චරයි තියෙන්නේ. මට මේ ගහ ගන්න වැඩක් නැහැ. මේක සෙනසුරාදාට ඉස්සෙල්ලා සම්මත කළා කරුණාකරලා කතානායකතුමනි ඉරිදා අත්සන් කරලා දෙන්න අපිට. එච්චරයි මං ඉල්ලන්නේ. ඔව් විපක්ෂ නායකතුමා. අරු කතානායකතුමනි මං හිතන්නේ දේශීය ණය ප්‍රතිව්‍යුහගත කිරීමේ ක්‍රියාවලිය ඒක මම හිතන්නේ විහිළුවට සමච්චලයට ලක් කරන කාරණාවක් නොවේ. මොකද මේ ක්‍රියාදාමය තුළින් ලංකාවත් දැන් වාර්තාවක් පිහිටවලා තියෙන්නේ. ලෝකෙම එක බවට පත් වෙලා තිබෙනවා. ප්‍රයිමරි ඩීලර්ස්ලා අයින් කරලා, ප්‍රයිවට් බොන්ඩ් හෝල්ඩර්ස්ලා අයින් කරලා, බැංකු පද්ධතිය අයින් කරලා දේශීය ණය ප්‍රතිව්‍යුහගත කිරීමේ සම්පූර්ණ බර මේ රටේ ලක්ෂ 24ක් වූ වැඩ කරන ජනතාවගේ කරපිට හිස මත පටවපු පළවෙනි රට බවට පත් වෙලා තියෙනවා. ඒ අතින් ලංකාවෙම අංක 1 බවට පත් වෙලා තිබෙනවා. ඉතින් මේ වගේ බැරෑරුම් ණය ප්‍රතිව්‍යුහගත කිරීමේ යෝජනාවලියක් එනකොට අපිට අවස්ථාව අවශ්‍යයි ව්‍යවස්ථානුකූල ක්‍රමවේදය ක්‍රියාත්මක කරන්න. නිසා මේකට බාධා කරනවා නෙවෙයි බාධා නොකරන නිසා තමයි අපි එකඟ වුණේ අද දවසෙත් හෙට දවසෙත් විවාදය පවත්වන්න. හැබැයි මේක පෙන්වන්න හොඳ නෑ මේ දේශීය ණය ප්‍රතිව්‍යුහගතකරණය කිරීමේ ක්‍රියාවලිය මේ වැඩ කරන ජනතාවගේ EPF සල්ලි වලට සාධාරණ පොලියක් ලැබෙනවයි කියලා. අපි විවාදයේදී ඔප්පු කරලා පෙන්වන්නම් ඇත්ත වශයෙන්ම මේ කරන්නේ අර්ථ සාධකයේ පික්පොකට් ගැසීමක්. ඒකයි සිද්ධ වෙන්නේ. ඉතින් පික්පොකට් දේශපාලනයේ ඩීල් දේශපාලනය කරන්න බෑනේ. පික්පොකට් ගහන්න බැරි නිසා තමයි ඩීල් ගහුවේ නැත්තේ. දැන් ඩීල් ගහපු නිසා දැන් කියනවා වගකීම් බාරගත්තලු. ඔව්. වගකීම් බාරගත්තා. මේ රටේ වැඩ කරන ජනතාවගේ බඩට ගහන්න. මේ රටේ ජනතාවගේ EPF එකට පික්පොකට් ගහන්න. මං අහන්නේ දේශීය ණය ප්‍රතිව්‍යුහගත කිරීමේ සාධාරණ වැඩපිළිවෙලක් තියෙනවා නම් සමාජයේ පෝසත් සාමාන්‍ය වැඩ කරන ජනතාව මේ හැමෝම බර උසලන්නට ඕන. මේකෙ සිද්ධ වෙලා තියෙන්නේ ප්‍රයිවට් බොන්ඩ් හෝල්ඩර්ස්ලට ෆ්‍රී ෆෝල් එකක් ලබා දීලා තිබෙනවා. ඒ අයට සමාවෙන්න ෆ්‍රී ෆෝල් නෙවෙයි වින් ෆෝල් එකක් ලබා දීලා තිබෙනවා ලාභ උපයන්න. ඒ අයට අධිසුකෝපභෝගී ජීවිත ගත කරන්න, සුපිරි ලාභ ලබන්න, සුපර්නෝමල් ප්‍රොෆිට්ස් ලබා ගන්න. හැබැයි වැඩ කරන ජනතාවගේ තුට්ටු දෙකට පික්පොකට් ගහලා තියෙනවා. ඒ නිසා මේ යෝජනාවට කොහොමටත් අපි විරුද්ධයි. අපි විරුද්ධව ඡන්දය දෙනවා. ඒක වෙනම කතාවක්. නමුත් කියන්න එපා අපි මේ බාධා කරනවායි කියලා. Tamanට තොරතුරු සපයන්නට ඇති වුණු ප්‍රමාදෝෂය තුල මුදල් කමිටුවට හරියට වෙලාවට ඉල්ලපු වෙලාවට තොරතුරු ටික එවුවනම් අපිට පුළුවන් සභාපතිතුමාට ඒක විශ්ලේෂණය කරන්න. හැබැයි අපි ඉල්ලීමක් කරනවා මම හිතන්නේ සභාපතිතුමාත් යෝජනා කරයි මේකට බාධා කරන්නේ නැතුව යම් කිසි ක්‍රමවේදයක් තියෙනවා නම් ඉදිරියට යන්න අපි සූදානම් මේකට. අපි සූදානම් නැහැ මේවට බාධා කරන්න. හැබැයි කොහොමදත් අපි මේ අනපනතට විරුද්ධයි. ඒ මොකද මේ රටේ වැඩ කරන ජනතාවගේ අරමුදල් වලට පික්පොකට් ගහලා ප්‍රයිමරි බොන්ඩ් හෝල්ඩර්ස්ලට, ප්‍රයිමරි ඩීලර්ස්ලට හොඳ ප්‍රොෆිට් වින්ෆෝල් එකක්, හොඳ අධි ලාභයක් ලබන්නට අවස්ථාව ලැබෙන නිසා. ඒක මට කියන්න තියෙන අදහස මේ මොහොතේ. විසඳ ගන්න ක්‍රමයක් යෝජනා කරන්න. දැන් the honorable president read parts of the determination. Sir, with due respect, I want to point out to you the sentence you missed, sir. Yes, මේක කිව්වා there is institutional incapacity in the courts to reassess or reappraise the above policy decision in the event evidence to the contrary is unavailable. So that is correct. They don't have the institutional capacity to do the analysis necessary. So we have to do it. Actually, not only that, sir. No, sir, not only that. It says
in the circumstance, this court perceives her in the circumstances. What is the circumstances, sir? That information is not available. No, all what I'm saying is, it says Parliament, which has full control of public finance in terms of Article 148, is at liberty to make reasonable classification. Right? And we take the view that manifest unreasonable does not take the clauses in the Inland Revenue Act that is sought to be imposed in these proceedings. All what we are saying is this, that we had requested the central bank to provide us some basic information, nothing to do with market sensitive information. And thereafter, we could then use the authority given to us under 148, make reasonable classification. That's all what we are asking for. We are not asking, අපිට අවශ්‍ය නෑ මේ වෙළඳපොළ sensitive information. ඒ වෙළඳපොළ sensitive information කොහොමද එළියට ගියේ? කොහොමද සමහරු කොටස් ගත්තේ දවස් දෙක තුනකට කලින් මේ DDO එක announce කරන්න කලින්? ඒක නම් මෙතන කතා කරන්න සූදානම් නෑ. නමුත් that is the reality. So sir, let me also tell you, we asked for this current weighted average yield of the bond portfolio of the EPF as at May 23rd, before and after tax. So that is not market sensitive information. How can that be market sensitive information? Then they have given that. The next one is calculation of net present value impact on the EPF bond portfolio if the DDO proposal is accepted before and after tax. Provide a set of assumptions, projections behind making such calculations. So do you agree with me that this is non-market sensitive information? This is not market sensitive information. Yeah, so therefore what they are saying is, as per the third extension notice of the Treasury bond exchange offer, the above information is being recomputed. So we still haven't been given this. The next one is return on the EPA portfolio based on A, status quo, B, non-participation, C, participation of the DDO as proposed. As for the third extension, the above information is being recomputed. So therefore, you can take all the things at the debate. But so all what we are arguing we is, have to submit the report and finish off. You all are all lawyers, I am not. But I am just trying to, as a layman, interpret the determination which says they don't have the evidence. The evidence was made available, part of it, sir, this morning. So let us go through it, and pending the approval of the committee, I propose we can do this. But let us do it the right way. Now, Honourable Member, can I tell you, this Honourable Speaker, Honourable Speaker, the Supreme Court has given a determination on the validity whether you require a two-thirds majority or a simple majority to pass this bill. It is a question of having a differentiation of 30% and 14%. So the question that rises here is that differentiation justified or not? And then when this matter came up, that ruling, so that you can't go and again question it. But I must tell you, before the sentence you read, there was an earlier sentence which it must be read. The court bears in mind the provenance of the bill in this trail, and in the absence of countervailing evidence to controvert this chain of events, we are not fortified with the cogency of the material. To the contrary, such material is time or frustrate the legislative purpose. That is, there is no evidence to the contrary. The petitioners have been unable to provide evidence to the contrary. And then on that they say there is institution incapacity in the course to deal. That's true. Because if you don't give other evidence, and this is nothing, you have nothing new to give. There was a petitioner called Chaturanga Abesing, I think he's a member of the NPP, and he was represented by M.A. Sumandiran PC. So a member of this committee has gone and he can't give evidence. He can't produce evidence before court, having been a member. So why are we wasting our time? If you had the evidence, produce it. You didn't produce it, and that's over there. That's what I am saying. There was a chance to produce it. You useless arguing it here because the court says, look, you didn't bring it. And then what?
This is not the only one. 2 other cases put forward by the same councils. And what happens? Both are rejected by the Supreme Court. 3 more. Just to stop this. I can't see a basis. The Supreme Court has rejected 2 for the 3 to come. Then they go and... so there is no evidence. A member from this committee has gone to courts. He can't produce the evidence. But what are we arguing here? There's no case to be argued. That's all that I am saying. Now it is there. If the honourable leader of the opposition wants to say it's against it, good, all right. I don't mind. But don't go to the companies that are making these unconscionable profits and ask for money to run the sessions and all. You can't have it both ways. If you are taxing them, tax them. Otherwise, don't tax them. But there will be taxes on the profits made by this. That will come in the budget. Don't worry of that. So we are not leaving anyone aside. At that time, you will vote against the budget because we are taxing them. So this is what it is going to be. You will find many surprises in the budget. This is to get it through. But we have to get the economy moving again. So I ask for your support. Even not, you come and vote against it. But all I am saying is either debate it now or debate it on Saturday. Give one of the two things. The best is, and as far as the chairman is concerned, if you read the letter, the secretary says, this is what the governor has informed me. So he has conveyed to you, but he says, I am not in a position to judge, I am giving it to you, but kindly maintain the confidentiality, that's all. Yeah. So anytime you can meet with the governor and find out what the issues are. You are always welcome to do that. Because the chairman of this and the chairman of the Ways and Means Committee also has to work with the Treasury. And it's important. You can't get into conflict. I can't get into conflict with them. They can't get into conflict me. In fact, I have suggested let's get this parliamentary budget office going quickly. Then a lot of these things can be there. So the 2 committees must be above that conflict and let the majority views prevail there. Thank you. Oh, you finish. Let him finish. Yeah, and I'll finish. මීට කලින් එක කතාවක් කියනවා කවුද മന്ത്രിවරයෙක් කිව්වා ජනාධිපතිතුමා කිව්වා කියලා එතුමාට ඕන විදිහට සභාපතිතුමා වැඩ කරන්න ඕන කියලා. එහෙම දෙයක් නැහැ. ජනාධිපතිතුමා තමයි අපේ දේශපාලන කෙනා. ඒ ඔක්කොම හරි. එතුමාත් එක්ක අපි වැඩ කරා ඔක්කොම හරි. ජනාධිපතිතුමාගේ වැඩේ ජනාධිපතිතුමා කරයි මගේ වැඩේ මං කරන්න. ඒ නිසා මෙතන මේ කවුරුත් කෑකෝ ගහන්න ඕනේ නැහැ. මම මේ කාගවත් බෙරපදයට නටනවා කියලා. මං එහෙම බෙරපදයට නටන මිනිස්සෙක් නෙමෙයි. හරි ඒක බොහොම හොඳට තේරුම් ගත්තොත් හොඳයි. ගරු ජනාධිපතිතුමාට අපේ පෞද්ගලික කිසිම ගැටලුවක් නැහැ. එතුමාත් එක්ක අපි මේ හොඳින් වැඩ කරනවා. එතුමාත් එක්ක ඇමතිවරයා හැටියට. නමුත් බෙරපදයට නටන්න සූදානම් කෙනෙක් නෙමෙයි කියලා එතුමාට කියනවා. But the only issue, Honorable Speaker, is the evidence. See, the Honorable President will agree with me, information is asymmetric in this instance. තොරතුරු අසමමිතිකයි. එතකොට එක කට්ටියට තොරතුරු තියෙනවා තව කට්ටියට තොරතුරු නැහැ. That is called the problem of the lemons. අර ඒකලොෆ්ලා නොබෙල් ටැග්ගකුත් දින ඕක ගැන ආර්ථික විද්‍යාවේ කතා කරනවා. Now the honorable member government has agreed for 1 full day for you. So therefore the reason and also අපේ සභාවේ ඉන්න මන්ත්‍රීවරයෙක් සුප්‍රීම උසාවියට ගිහිලා මේක ආගියු කරා කියලා ඒක අපේ පිට දාන්න එපා. ඒක එතුමාගේ දෙයක්. හරි ඒක මේ එතුමා මේ සභාවේ හිටියත් නැතත් මේ නීති වලට මේ නඩු වලට පෙනී හිටනවා. So we are willing to find a compromise. Let him finish. We are willing to find a compromise.